හායි උදාර ප්‍රොඩක්ෂන්. අපි අද යන්නේ DSI එකේ සුපර් සේල් එකක් තියෙනවා. ඒක බලන්න. ඉතින් මේ සුපර් සේල් එක තියෙන්නේ යුනියන් ප්ලේස් වල ජුබිලි හෝල් එකේ ජූනි 22 වෙනිදා වෙනකන් මේ සුපර් සේල් එක තියෙනවා. ඉතින් මේ ඉස්කෝලේ සපත්තු තියෙනවා 1500 ඉඳන් දාලා, තව මේ වගේ රබර් ස්ලිපර්ස් තියෙනවා රුපියල් 550 ඉඳන් දාලා. එතකොට මේ ලේඩීස් ස්ලිපර්ස් තියෙනවා රුපියල් 300 ඉඳන් දාලා තියෙනවා ලේඩීස් ෆ්ලැට් ස්ලිපර්ස්. කෑම පෙට්ටි තියෙනවා රුපියල් 300යි 400යි ඒ වගේ ගණන් වලට කෑම පෙට්ටි තියෙනවා. ඉතින් අපි සමහර ඒවා වල ඔයාලට ප්‍රයිසස් පෙන්නන්නම්. මේ කැන්වස් ෂූස් තියෙනවා 1500 ඉඳන් සයිසස් තියෙනවා. තව වේව්ස් ස්ලිපර්ස් තියෙනවා 850 ඉඳන්. ඉතින් වේව්ස් එකක් නෝමල් ගන්නවා නම් 2000 ගණනක් විතර වෙනවනේ. මේ චූටි බබාලාගේ ස්ලිපර්ස් තියෙනවා රුපියල් 600 ඉඳන්. මේ සැන්ඩල්ස් තියෙනවා චූටි බබාලාට 1200 ඉඳන්. තව මේ වගේ ටොයිස් අයිටම්ස් තියෙනවා. තව මෙතන බුක්ස් අයිටම්ස් තියෙනවා 120 ඩිස්කවුන්ට් එකට. ඉතින් මෙන්න මේ චූටි බබාලාගේ කෝට් ෂූ එක රුපියල් 600ට දාලා තිබ්බා. තව මෙතන තියෙනවා ස්පෝර්ට්ස් වෙයර් ටී-ෂර්ට් වගයක් 1100ක් වගේ දෙන්නේ. තව මෙතන ඔෆිස් ෂූස් තියෙනවා බ්ලැක් බ්‍රවුන් කලර්ස් වලින් ඔෆිස් ෂූස් තියෙනවා. එක එක සයිසස් වලට එක එක ඩිසයින්ස් වලට ඔෆිස් ෂූස් තියෙනවා. ඉතින් ඒවත් ඔයාලට බලලා ගන්න පුළුවන්. තව මෙතන මේ වගේ කැෂුවල් වෙයාර්ස්, එතකොට තව ලේඩි ස්ලිපර්ස් ඉතින් තියෙන ලස්සන ස්ලිපර්ස් මෙතන තියෙනවා රුපියල් 300 ඉඳන් ලේඩි ස්ලිපර්ස් පටන් ගන්න. ඉතින් ඔයාලත් දැන්ම යන්න ජූනි 22 වෙනිදා වෙනකන් තියෙනවා. ඉතින් මෙතන චූටි බබාලාගේ ස්ලිපර්ස් මේ තියෙන ඩිසයින් එක රුපියල් 900යි. රුපියල් 2500ක තමයි රුපියල් 900ට දාලා තිබ්බේ. මං කිව්වේ මෙතන පොත් වර්ග තියෙනවා කියලා ඒවටත් 120ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ඉතින් මෙතන මේ චූටි බබාලාගේ කෝට් ෂූ රුපියල් 600 ඉඳන් තිබ්බා. තව හීල්ස් තිබ්බා රුපියල් 1000 ඉඳන් හීල්ස් තිබ්බේ. ඉතින් මෙන්න මේ රෝස් ගෝල්ඩ් හීල් එක රුපියල් 1000යි. ඇත්තට මේක නම් මාර වටිනවා. තව මෙන්න මේ වගේ අලුත් ඩිසයින් එකේ ස්ලිපර්ස්, ෂූස් වගේ දේවල් මේ සේල් එකේ තිබ්බා. තව හෑන්ඩ් බෑග් කලෙක්ෂන් එකකුත් තිබ්බා. මෙන්න මේ විදියට මේවා ඔක්කොම බ්‍රෑන්ඩ් නිව් අයිටම්ස් තිබ්බේ. ඉතින් මේවා කිසිම ඩැමේජ් එකක් නැහැ. ඒකත් ඔයාලට මතක් කරන්න ඕනේ. ඉතින් තව මෙතන මේස් වර්ග තිබ්බා, සපත්තු පොලිෂ්, සපත්තු ලේස්, ඒ වගේ අයිටම්ස් ගොඩාක් ගන්න තිබ්බා. ඉතින් මේ රබර් ස්ලිපර්ස් රුපියල් 500 ඉඳන් තිබ්බා. පොඩි බබාලාගේ ඒවා රුපියල් 300 ඉඳන් තිබ්බේ. ඉතින් අවුරුද්දේ මැද තියෙන මේ සුපර් සේල් එක 40% දක්වා ඩිස්කවුන්ට් තියෙනවා. ඇත්තටම හරිම වටිනවා. ඉස්කෝලේ සපත්තු රුපියල් 1500 ඉඳන් තියෙන්නේ. ඒකත් ඔයාලට මතක් කරන්නම්. තව මෙතන ගොඩාක් අයිටම්ස් අඩුවට තියෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ එකක් ආයෙත් අරගෙන එන්නම්. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයාලගේ යාළුවන්ටත් share කරන්න. අපේ TikTok page එකක් තියෙන එකත් follow කරගන්න. Thank you ළමයි.